අම්මේ මං ඔයාට ගොඩක් ආදරෙයි. අම්මා තමයි චූටි බබෙක් වගේ හිටිය මාව මං ලොකු මිනිහෙක් කළේ. කොහොමද අම්මේ මේ චූටි හිටිය මාව ලොකු මිනිහෙක් කළේ? අම්මේ මං බයයි අම්මේ ලොකු වෙන්න. මං චුට්ට චුට්ට ලොකු වෙද්දි අම්මා චුට්ට චුට්ට වයසට යනවනේ. සමහර වෙලාවට මං කෑ ගහද්දි අම්මගේ සද්දයක් ආවේ නැති වුණාම මං දුවලා ගිහින් බලන්නේ මට අම්මා නැතුව ඉන්න බැරි හින්දා. අම්මේ අද අම්මාවරුන්ගේ දවසලු. හැබැයි අම්මේ ඔයාට මොකටද අම්මේ දවසක්? ඔයානේ මගේ සසරම, ඔයානේ මගේ ජීවිතේම. ඔයාට මං ආදරේ කියලා කෑ ගහලා නොකිව්වට අම්මේ මේ හදවතේ තියෙන ඔයා විතරයි. මේ අම්මේ සමහර අය අම්මලව වැඩිහිටි නිවාසවලට දානවලු. සමහර අය අම්මලව පාරේ දාලා යනවලු. ආදරවන්තයන්ගේ දිනේ දවසේ මහ උචාරුවෙන් කෑ ගහපු අයට අම්මාවරුන්ගේ දවස අමතක වෙලා ඇති. කමක් නෑ. හැබැයි ගෙදර ඉන්න අම්මට කියන්න ගිහිල්ලා ආදරේ කියලා. නුඹ මට සඟවා නැති බැරි කම් දරන්න.